हालेलुया स्वामिनी प्रशंसा अभिवाद विद्वांस गौरव वेवा शुद्ध सेनाबल देवी पियानने वहांस के शुद्ध पामुलट स्वामिनी अपि मैं संदेवित स्वामिन वहांस लंगवेन वहांस के अनुग्रहय ओबगे स्वामिन वहांस नामे गौरवेट पात करने पिनिस अपि स्वामिनी एक्सित वेनेनो मे वेलावे वहांस मे मध्य सिट पिन अपट मग पेनु मेनव स्वामिनी प्रशंसा वेवा हालेलुया हालेलुया स्वामिनी हालेलुया सुति सेनावल दिव्यन वहां सुबे नामे उसंस्कर गौरवेट पत्करनव वहां से मे मध्य तोबगे अनुग्रह अपटादकिंड करुणाव देन्न केला स्वामिनी वहां से गे निल्ला स्वामिनी अपि ओबगे अभिमुखे सिटिनव दिव्यन वहांस महिमय वेवा स्वामिनी प्रशंसा वेवा आमेन अपि मे संदेवित दिव्यन वहां से गे महिमय अद्दकिन पिनिस अपि स्वामिन वहां सेट नमस्कार करन्न येनव उन्वास यहापत् अनुग्रह दवसा कपटलबादी थिवेनो अभी उन्वास बार करमें मे मेहयात मे उसवर्ण नमस्कार देवचनयात सेलुम मेह संपूर्ण कुटस बार करमें दिव्यान वहांस आख्या करमु शुद्ध सेनावल बालवा दिव्यान वहांस उभगे उतुम शुद्ध नामेट अपि अटत्व नव उभ वहांस गे जीवमान हस्तेट अपि हमुम बारवेनव उभ वहांस मे मध्य सिटुमें अपट मग फेन्वमें उपकार करमें स्वामी मैं उत्सवंडन नमस्कार एटात इवागे मसंडन वहांस गे मेह करुआ विसिन गेन नाव पनवीडेटात इवागेम स्वामी हम याख्या वेधत्कारक मे मध्य करणवद ये स्वामी वेधत्कारक उद्देशात अभी वहांस याख्या कर्मीन बार करण मेट विरुद्ध श्याम बाधा वक् परीक्षा वक् वत्करला वहांस मे तुल जीव मानव सिटिमीन अपट मगपेन्वा उभगेम शुद्ध बलवत् नामय गौरवेट पत्कर गण खेला अभी उपहांस्यट याख्या करणव उपहांस्य मे मध्य सिट मे नपट मगपेन्नु मेनव शुद्धात्म नमस्य अनुग्रह अपतुल थबा अपव स्वामी रगन पाविचकल मेनव उभगेम उतुमु शुद्ध नामे गौरवेट पत्कर गत मेनव नासरति येसु स्वहांस्य गुतुम शुद्ध नामेन्य आमे नपि अपे सितुविले अदहस कल्पना वाल सोदसि करमें अपि देव अभिमुखी सिटिमें उन्वहांस्य तुल अपि मोहताक अपे जीवित दिश हरी बलमीन गे उन्वहांस्य पुराम उन्वहांस्य अपतुल सिटी आकार सिहिकरमीन अप उन्वहांस्य विरुद्ध वखलाव यमकैद किया अपवम सोदिशिकर विमसा बलमीन उन्वहांस्य लेवले नपो पवित्र करांटी डहरिमु तवत मासेक अवसान सत्य सिटी नपि दिव्य उन्वहांस्य गे अभिमुखयात उन्वहांस्य अनुग्रहयात लबन पिनिस उन्वहांस्य लेवले नपो सोदान टापि डहरिमीन अपे जीवित अपे उन्वहांस रियाटात कर हालेलुया स्तुति सेनावल देवी अन्वहांस अपे वहांस गुतुम शुद्ध नामेट बाहर वेनवा अपे अपो सोदिस कर गनिमिन सिटना तर अपे स्वामी वहांस गीत काबकिन अपे देव नाम उसास कर नट यानवा अपे देव नवस गबुमुकेट वादनेन गायनेन लानवन अतर अपे किने किना तम तमा विमस गनिमिन सोदिस कर गनिमिन उन्वहांस अपे किने किना गे जीवित उन्वहांस गे लेवलिन सोदान टीड हरिबु हालेलुया देवियन महांस ओबड़ बार करन वहां से अपे जीवित ओबगे लेवली सेदु मैं अनर्ग शुद्ध पवित्र निखल लेवली दुर्वल दुबल केलिट अपव सेदु मैं अपट ओबगे नामे तुलिन लबेन मिधि मालुत कल मैं ओ स्वामी ओबड़ गौरव करन प्रशंसा वेवा वगुरवा
सित पुरा ओबे पामुल यदि मीमा किसी वित कत नुसगवा मुलु हदवतम वगुरवा निहिरी सुगिन सित पुरा ओबे पामुल यदि मीमास इद दिन ස්වාමීන් වහන්ස ඔබ වහන්සේ වෙත අපේ මුළු ජීවිත වලින් ඉඩ හරිනවා ස්වාමීනි අපේ ආත්ම ප්‍රාණ ශරීර වලින් ඉඩ හරිනවා අපව ස්වාමීනි පවිත්‍ර කරමින් අපව ස්වාමීනි සෝදා වහන්සේගේ ශුද්ධත්වය දවස්පත අපේ ජීවිත වල අලුත් කරන පිණිස අපි ඔබ වහන්සේට ඉඩ හරින ඔබගේ ශුද්ධ අභිමුඛයට ලං වෙනවා දෙවියන් වහන්ස මක්නිසාද ස්වාමීනි වරක් මුලාව සිටියා අපව ඔබ වහන්සේ වෙතට හරවනු ලැබුවා වලක් වරක් ස්වාමීනි නොමග යමෙන් සිටි අපව පාපේ සිටි අපව ඔබ වහන්සේගේ ශුද්ධ ලේවලින් සෝදා පවිත්‍ර කරමින් ඒ ගැලවීම මිදීම අප වෙත ස්වාමින් වහන්ස ලබා දෙනු ලැබුවා ඔබගේ ජීවමාන ශුද්ධ බලවත් නාමේ නිසා ස්වාමීනි අද අපි මිදී සිටමු අද අපි ගැලවී සිටමු ඔබ වහන්සේගේ නාමයේ ගෞරවයට පත් කරනවා සේනාවල දෙවි පියාණනි ඔබට ගෞරව වේවා ගෞරව වේවා ගෞරව වේවා අපි ඔබගේ ශුද්ධ නාමයේ ගෞරවයට පත් කරනවා අපි ඔබේ බලවත් නාමයේ ගෞරවයට පත් කරනවා අපි ඔබේ උසස් සුතුම් නාමයේ ගෞරවයට පත් කරනවා මක්නිසාදයේ සුවිසුද්ධ නාමයයි ඒ බලවත් නාමයයි දෙවියන් වහන්ස ඒ නාමය තුල ගැලවීම මිදීම ස්වාමිනි තිබේ අන්ධකාරයේද පාපයේද ඒ තුල ස්වාමින් වහන්ස බලපවත්වන්නේ නැත
මක්නිසාද ස්වාමිනි ආලෝක යම් තැනකට පැමිණේද අන්ධකාරය පලා යන්නේය ස්වාමිනි වහන්සේගේ මිදීම යම් මනුෂ්‍යයෙකුට ළඟා වෙන්නේද ඒ මනුෂ්‍යයා තුලට ඇතුල් වන්නේද ඔහුගේ ජීවිතේ මුළු අන්ධකාරය පරාජය වන්නේය ඔහුගේ ජීවිතේ මුළු ශාපය පරාජය වන්නේය ඔහුගේ මුළු ජීවිතේ මුළු අපරාධ පරාජය වන්නේය එය ඒවා ස්වාමිනි බලා පටලමින් පහව යන පිණිස ඔබ වහන්සේ ස්වාමිනි ඒ මනුෂ්‍යයා තුල ක්‍රියා කරන්නේය මහිමය වේවා දෙවියන් වහන්ස අපගේ කනලවුද අපගේ යාක්ෂාවල්ද අපගේ නමස්කාරද ඔබ වහන්සේ වෙතට ස්වාමින නොවන පිණිස ඒ ස්වාමින් වහන්සව සාතිබෙන ඝන අන්ධකාර වලාපටල ඔබ පහ කරන දෙවියන් වහන්සේ ඒවා ස්වාමින ඉවත් කරමින් ඒවා ස්වාමින් වහන්ස ඔබ වහන්සේ සුලගින් ස්වාමිනිග සාගන යන සලස්වමින් ස්වාමින ඔබ වහන්සේ අපහා ඔබ අතර ඇත්තා වූ බෙදීම් ස්වාමින් වහන්ස ඒ අමාකර දුරස්කම් පහ කරන දෙවියන් වහන්සේ හාලෙලූයා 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 මහිමය වේවා සේනාවල දෙවියන් වහන්සේ ඔබ වහන්සේ කීවා එන්න අපි කාරණා කතා කරගනිමු කියලා ඔබ වෙතර අපි ලං වෙනවා ස්වාමිනේ මේ වෙලාවේ අපි ඔබ වෙතර පැමිණෙනවා ස්වාමිනේ අපේ කාරණා ඔබ සමග කතා කරනවා අපේ ජීවිතේ කාරණා ඔබගේ අවමුඛයේ තබනවා අපේ ස්වාමිනේ මිදීම ඇත්තේ ඔබ තුලයි අපට ගැලවීම ඇත්තේ ඔබ තුලයි අපේ සියලු ස්වාමිනායිතු කොමේ මාර්ගවලට කමාකලේ ඔබයි අපව ස්වාමින් වහන්ස සදා කාලයට මිලේට ගත්තේ ඔබයි ඔබ වහන්සේ අපට අසීමිත ප්‍රේමයකින් ප්‍රේම කළා ඒ ගෞරවය ඔබට සොබේ අපි ඔබේ නාමයේ උස්සස් කරනවා ඔබට මහිමය වේවා මහිමය වේවා මහිමය වේවා හාලෙලූයා හාලෙලූයා ඉසුති ස්වාමිනී හාලෙලූයා අපි නැවත නැවත දෙවියන් වහන්සේගේ ගෞරවය සොමු අපි වාදනයෙන් ගායනෙන් දේව නාමයේ උස්සස් කරනවා දෙවියන් වහන්සේගේ අභිමුඛය අපි දකිමින් අපි සිටින ස්ථානයේ කුමක් වුවත් උන්වහන්සේව අත්දැකීමට අපට පුළුවන් උන්වහන්සේ කිව්වා උන්වහන්සේ මුළු සිතින් සොයන මනුෂ්‍යයාට උන්වහන්සේ හම්බ වෙනවා කියලා උන්වහන්සේගේ ආශිර්වාදවල ඇතුලේ ඒ මනුෂ්‍යයන්ට ප්‍රකාශ වුණා පර්වත ඇතුලේ මනුෂ්‍යයන්ට ප්‍රකාශ වුණා උන්වහන්සේ කඳු මුදුන් වල ප්‍රකාශ වුණා ඇතුල් ගෙවල ප්‍රකාශ වුණා උන්වහන්සේ මහා ජල කඳ මැද්දේ ජලය ඇතුලේ උන්වහන්සේ ප්‍රකාශ වුණා වටිනාම වස්තුවයි කෙතරම් මගයක් තිබේද මාහට මේ දිවියේ ඔළුවේ ලුණු එන්නයි සමිඳුන් නිගන්නුවේ අඳුරේ පහනක් වෙන්නයි ඔබ මා කැඳෙව්වේ පොළොවේ ලුණු වෙන්නයි සමිඳුන් නිගන්නුවේ අඳුරේ පහනක් වෙන්නයි ඔබ මා කැඳෙව්වේ වටිනාම වස්තුවයි මා ඔබේ බැවිල්ලේ කෙතරම් මගයක් තිබේද මාහට මේ දිවියේ වටිනාම වස්තුවයි මා ඔබේ බැවිල්ලේ කෙතරම් මගයක් තිබේද මාහට මේ දිවියේ මා දෙසට හැරි කරුණා කරලා මට ශක්තිය වී උපකාර වෙනා දෙව්වදන් වලින් මාසනසවනා මට උගන්වමින් මා රැගෙන යන්නා මා දෙසට හැරි කරුණා ශක්තිය උපකාර වේනා දෙව්වදන් වලින් මාසනසවනා මට උගන්වමින් මාරගෙන යන්නා ඔබ පමණක්මයි දෙවියන් වහන්සේ ඔබ පමණක් මයි ස්වාමින් වහන්සේ
se ob pamanak mai shuddha tun saminde obata pamanak mai madana namanne ob pamanak mai deviyan vahanse ob pamanak mai swamin vahanse ඔබ පමණක් මයි සුදතුන් සාමින්නේ ඔබට පමණක් මයි මාදන නමන්නේ ඔබ තරම් මාදන්නාමු ඔබ තරම් මහඳුනන්නාමු ඔබට වටින්නාවු වෙන කවුරුත් නෑ මහඳුනන්නේ ඔබ තරම් මාදන්නාවු ඔබ තරම් මහඳුනන්නාවු ඔබට තරම් වටින් වෙන කවුරුත් නෑ මහඳුනන්නේ ඔබ පමණක් මයි දෙවියන් වහන්සේ ඔබ පමණක් මයි ස්වාමින් වහන්සේ ඔබ පමණක් මයි සුදතුන් සාමින්දේ ඔබට පමණක් මයි මාදන නමන්නේ ඔබ පමණක් මයි දෙවියන් වහන්සේ ඔබ පමණක් මයි ස්වාමින් වහන්සේ ඔබ පමණක් මයි සුදතුන් සාමින්දේ ඔබට පමණක් මයි මාදන නමන්නේ ඔබට පමණක් මයි මාදන නමන්නේ ඔබට පමණක් මයි මාදන නමන්නේ හාලෙලූයා හාලෙලූයා ස්තුති වේවා ස්තුති වේවා අපි ගෞරව කරමු අපේ දෙවියන් වහන්සේට අපි ස්තුති කරමු අපේ දෙවියන් වහන්සේට උන්වහන්සේ බලවත් උන්වහන්සේ අපේ ජීවිතවල පුදුම ලෙස උන්වහන්සේ අපට ප්‍රකාශ වෙන්න බලවත් දෙවියන් වහන්සේ දෙවදරුවනේ අපි নমස්කාරය තුලින් අපි උන්වහන්සේට නැගෙන ස්තුති ප්‍රශංසාව තුලින් උන්වහන්සේ අපේ ජීවිතවලට ප්‍රකාශ වන ස්තනන් වහන්සේ උන්වහන්සේ තමන්ගේ වචනේවා මනුෂ්‍ය සුව කරන දෙවියන් වහන්සේ අපි ඒ දෙවියන් වහන්සේට ගෞරව කරමු හාලෙලූයා අපි සිහිපත් කරමින් අපි උන්වහන්සේගේ ක්‍රියාවල් සිහිපත් කරමින් උන්වහන්සේ මනුෂ්‍යන්ට විවිධාකාර විදිහේ ප්‍රකාශ වූ අවස්ථාවල් සිහිපත් කරමින් අපි දෙවියන් වහන්සේට ගෞරව කරමින් ප්‍රශංසා කරමු මක්නිසාදේ ජීවමාන දෙවියන් වහන්සේ ඔබගේ මගේ ජීවිතයටත් මේ විදිහේ ප්‍රකාශ වී සිටිනවා උන්වහන්සේ අප තුල ඒ ප්‍රකාශ වීම අලුත් කරනවා උන්වහන්සේ අප තුල ඒ මිදීම අලුත් කරනවා උන්වහන්සේ අප තුල ඒ ආලේපන අලුත් කරනවා උන්වහන්සේ අලුත් අනුග්‍රහයක් නිතරම හැම දවසක හැම මොහොතකම අපේ ජීවිතවල ලබා දෙන්න බලවන්තයි අපි ස්තුති කරමු අපි ගෞරව කරමු ඒ ශුද්ධ සේනාවල දෙවියන් වහන්සේ ජීවමාන බලවත් නිසා හාලෙලූයා දෙවියන් වහන්ස ඔබට ගෞරවය වේවා ගෞරවය වේවා ස්තුති වේවා අපි මේ নমස්කාරයේ මැද සිහි කරනවා දෙවියන් වහන්ස ඔබ වහන්සේ කඳු මුදුන්වල ස්වාමීන් වහන්ස ප්‍රකාශ වුණ දෙවියන් වහන්ස එදා මෝසස්ගේ ස්වාමිනේ ජීවිතේට ඔබ වහන්සේ ප්‍රකාශ වුණා ඔහු ඔබ වහන්සේව තව තව අත්දකින පිණිස නිතර නිතර කඳු මුදුන්වලට නැග්ගා ඔබ වහන්සේගේ මහිමය තුල ඔහු ස්වාමිනේ ඒ නොකා නොබි දින ස්වාමිනේ 40 ස්වාමීන් වහන්ස දෙවිදුනේ පවා ඔහු පසු කළ යම් ආකාර විදි එවැනි අවස්ථාවල් ඔබ වහන්සේ
අභිමුඛයේ ඔහු ලබා ගත්තා. දෙවියන් වහන්ස ඔබගේ අභිමුඛයේ සිටිද්දී ඔහුට කුසගින්න දැනුනේ නැහැ. ඔහුට පිපාසය දැනුනේ නැහැ. මක්නිසාද ඔබ වහන්සේ ඔහු සමග ඔහු තුල සිටිය නිසා, ඔබ ඔහු සමග කතා කළ නිසා මේ මොහොතේ අපගේ ජීවිතවල ඔබ වහන්සේ ප්‍රකාශ වන බැවින් ඔබට ස්තුතිවන්ත වෙනවා දෙවියන් වහන්ස. හාලෙලූයා හාලෙලූයා. ස්වාමීන් වහන්සේ කඳු මුදුනේ ස්වාමීන් වහන්ස දෑත් ඔසවද්දී එදා ස්වාමීන් වහන්ස ඒ යොෂුවා සමග ස්වාමීන් සිටි කණ්ඩායම අමලෙක්වරුන්ගේ යුද්ධය ස්වාමීන් ජය ගන්න පිණිස ඔබගේ හස්තය ඔබ ක්‍රියාත්මක කළා දෙවියන් වහන්ස. ඔබට මහිමය වේවා. හාලෙලූයා හාලෙලූයා. ස්වාමීන් ඔබ යහපත් දේ කරන දෙවියන් වහන්සේය, පුදුම දේ කරන දෙවියන් වහන්සේය. හාලෙලූයා හාලෙලූයා හාලෙලූයා. අශුද්ධ සේනාවල දෙවියන් වහන්සේට ගෞරව කරන අපි ස්වාමීන් වහන්සේගේ ප්‍රකාශ වීම කිහිපයක් සිහිපත් කරමු. උන්වහන්සේ මෝසෙස්ට කඳු මුදුනට කතා කළා. උන්වහන්සේ සමග කතා කරන්නට උන්වහන්සේ එලියාව කඳු විවරය අතරේ උන්වහන්සේ වෙලිය අත්දැක්කා. දෙවදරුනේ සිහිපත් කරන්න එදා ශාද්‍රක් මේසක් අබෙද්නෙගෝ ගිනි උදුන මැද්දේ ගින්දර අතරේ උන්වහන්සේව ඔවුන් අත්දකිනු ලැබුවා. දානියෙල් සිංහ ගුහාව මැද්දේ උන්වහන්සේව අත්දකිනු ලැබුවා. එපමණක් නෙවෙයි ඔබ මොහොතක් කල්පනා කරන්න, ජෝනාව ඒ නැව තුළින් උසුලා ඔවුන් මහා මුහුදට දමන විට මහා ජල කඳ මැද්දේ ඔහු දෙවියන් වහන්සේව අත්දැක්කා. රිවිශ්‍යරල කතෝරි අන්තරල ඔබ දෙව දරුවන ඔබ මම උන්වහන්සේව අත්දැක තිබෙන ආකාරය ගැන සිහි කරන්න. මෙහා සමාන ඇතැම් අය යුද්ධවලදී අත්දැක්කා. ඇතැම් අය තමන්ට ජීවිතය ආපු කුණාටු පීඩා යම්මාකර අසීරු පැහැවැල්වලදී අත්දැක්කා. රෝග බාධක හිඟකම්වලදී තමන්ගේ මරණයට අතපොමින් සිටින විට ඇතැම් අය දෙවියන් වහන්සේව අත්දැක්කා. උන්වහන්සේ එතනින් ඔබට මට අලුත් ආරම්භයක් දුන්නේ නැද්ද? උන්වහන්සේ එතනින් ඔබට මට අලුත් අනුග්‍රහයක් දුන්නේ නැද්ද? ඔබගේ මගේ ජීවිතය වෙනස් කළේ නැද්ද? ඒ ජීවමාන දෙවියන් වහන්සේ අපේ මුළු ගෞරවය සෝමෙන් අපි ගෞරව කරමු, අපි නමස්කාර කරමු. එදා එලියාගේ ජීවිතයට ප්‍රකාශ වූ තැනන් වහන්සේ, එදා දාවිද්ගේ ජීවිතයට, එදා ඒ දානියල්ගේ ජීවිතයට, මෝසස්ගේ ජීවිතයට, ජලකඳ මැද්දේ යෝනාගේ ජීවිතයට ප්‍රකාශ වූ ඒ ජීවමාන දෙවියන් වහන්සේම තමයි දේව දරුවනේ ඔබගේ මගේ ජීවිතයට ප්‍රකාශ සිටින්නේ. උන්වහන්සේ අදත් අප තුළ ක්‍රියා කරන්න පුළුවන්. අප උන්වහන්සේ වල ගෞරවය දෙමින් ප්‍රශංසා කරමු. මේ සැන්දෑව උන්වහන්සේගේ නාමය උසස් කරමු. මක්නිසාද උන්වහන්සේ ජීවමානයි, උන්වහන්සේ බලවත්, උන්වහන්සේ උසස්, උන්වහන්සේ කෙරෙහි විශ්වාස තබන මනුෂ්‍යයා කිසි විටක ලැජ්ජාවට පත් වෙන්නේ නැහැ කියලා උන්වහන්සේගේ ලියවිල්ලේ කියනවා. හාලෙලූයා ස්වාමිනේ, අපි ඔබට ගෞරව කරනවා. අපි තවදුරටත් වාදනයෙන් ගායනෙන් දේවනාම උසස් කරනවා. දේවදරණ ඔබ සිහි කරන්න, ඔබගේ ජීවිතයට උන්වහන්සේ ප්‍රකාශ වුණේ කෙසේද? උන්වහන්සේ කාද දවසේ තලුත් කරනවා. උන්වහන්සේ ඔබව තුල සිටිමින්, ඔබ තුල සිටිමින් නිතරම උන්වහන්සේගේ ගැළවීම අලුත් කරනවා. හාලෙලූයා ස්වාමිනී, ප්‍රශංසා වේවා. ස්තුති සුවේ සුනි ඔබයි මගේ ජීවිතේ ගෙවෙන තුරා ළඟ ඉන්නේ දෙවිදුනි ඔබයි ඔබේ දැතේ ගෙන යන්න මා දිවි ගමන ගෙවෙන තුරා දුරුලේම සනසන්න ගේ කඳුළු නිවෙනාතුරා ඔබෙ දැතේ ගෙන යන්න මා දිවි ගමන ගෙවෙනාතුරා තුරුලේම සනසන්න මා මගේ කඳුළු නිවෙනාතුරා මගේ නම ඔබේ පොතෙහි ලියා එය දෙස බලා මගේ පුතු කියා
ඔබෙ දිවි පුදා මට පෙම් කළා පුදුමයි ඔබේ ප්‍රේමය සදා මගේ නම ඔබේ පොතෙහි ලියා එය දෙස බලා ඔබෙ දිවි පුදා මට පෙම් ඔබේ ප්‍රේමය සදා ඔබෙ දැතිගෙන යන්න මා දිවි ගමන ගෙවෙන තුරා තුරුලේම සනසන්න මා මගේ කඳුළු නිවෙන තුරා ඔබෙ දැතිගෙන යන්න මා දිවි ගමන ගෙවෙන තුරා තුරුලේම සනසන්න මා මගේ කඳුළු නිවෙන තුරා දිවියේ පුරා මට ලං වේලා සෙනෙහේ පුදා මට පෙම් කළා මතුදාක මා ඔබගෙම වේලා සගයේ හිඳින්නම් දෙවිදුනි සදා දිවියේ පුරා මට ලං වේලා සෙනෙහේ පුදා මට පෙම් කළා මතුදාක මා ඔබගෙම වේලා සගයේ හිඳින්නම් දෙවිදුනි සදා ඔබෙ දැතිගෙන යන්න මා දිවි ගමන ගෙවෙන තුරා තුරුලේම සනසන්න මා මගේ කඳුළු නිවෙන තුරා ඔබෙ දැතිගෙන යන්න මා දිවි ගමන ගෙවෙන තුරා තුරුලේම සනසන්න මගේ කඳුළු නිවෙන තුරා මගේ කඳුළු නිවෙන තුරා හාලෙලූයා හාලෙලූයා අපි දෙවියන් වහන්සේ ගැබුමුකේ මාස 4ක කාලයක් අපිට ගත කරන්න දෙවියන් වහන්සේ වද්දකින් අපිට උන්වහන්සේ ඊට අනුග්‍රහයක් මේ වසරේ මේ මුල් මාස 4ෙම අපිට ලබා දී තිබෙනවා අපි ඊගෙන දෙවියන් වහන්සේට ස්තුතියක් කරමින් අපි උන්වහන්සේට ගෞරව කරමු දෙවියන් වහන්සේ ඔබගේ මගේ ජීවිතයට මේ දැක්වව අනුග්‍රහයේ මාස 4 නිසා උන්වහන්සේ අපිට මේ කාලයේදී බොහෝ කාරණා සම්පූර්ණ කරන්නට කරුණාවත් අනුග්‍රහය දුන්නව දෙවියන් වහන්සේට අපි මුළු ගෞරවයේ මොහොතක් ඔසව මු හාලෙලූයා ස්තුතේ සේනාවල දෙවියන් වහන්සේ ඔබ වහන්සේගේ උතුම් වූ ශුද්ධ නාමයට ගෞරවය ස්වාමින උස්සවනවා ඔබ වහන්සේ මේ මාස 4 පුරාම අපේ ජීවිතවල සිටින් අපතුල සිටින් අපගේ පෞල්වල ක්‍රියා කරමින් ස්වාමින අපගේ සභාව තුළ සිටින් ඔබ වහන්සේ සියලු දේවලට මග පෙන්වා වූ සියල්ල සම්පූර්ණ කරන්න කරුණාව දුන්නා වූ දෙවියන් වහන්සේ නිසා ස්තුතිවන්ත වෙනවා ස්වාමීනි ලෝකේ අනතුරු වලින් නපුරෙන් වසංගත වලින් සියලු පීඩා වලින් ඔබ වහන්සේ අපව රැකවල් කරලා ආරක්ෂා කරලා ඔබගේ ලේවල මුද්‍රාවත් ආවරණයත් ඔබ තවමින් ඔබගේ සුරක්ෂිත ස්වාමීනි දෑතේ අපව ගෙනා නිසා අපි ඔබට ගෞරව කරනවා ඔබට ස්තුති කරනවා මක්නිසාද අපව ආරක්ෂා කරන්නේ ස්වාමිනී ඒ සේනාවල ඊශ්‍රායෙලයේ ශුද්ධ තැනන් වහන්සේ බැවින් අපි ඔබගේ ශුද්ධ නාමයට ගෞරව කරනවා ස්වාමිනී ඔබ වහන්සේ අප ආරක්ෂා කරන දෙවියන් වහන්සේය ඔබ වහන්සේ සියලු නපුරෙන් අප ගලවන දෙවියන් වහන්සේය අපේ ජලයට භෝජනයට අපේ යාම්බිම් වලට ආශිර්වාද කරන දෙවියන් වහන්සේය ඔබ වහන්සේ ස්වාමිනී කිසිවිටක ධර්මිෂ්ඨා හාමත්වෙන්ට නාරින දෙවියන් වහන්සේය ඔබගේ පොරොන්දු ඔබ කඩ නොකරන දෙවියන් වහන්සේය ඔබගේ වචනය බොරු නොකරන දෙවියන් වහන්සේය ඔබ වහන්සේ ස්වාමිනී කිසිවිටක ඔබ වහන්සේ වෙත ස්වාමීන් වහන්සේ විශ්වාසයට වන මනුෂ්‍යාව ස්වාමීන් ඔබ වහන්සේ සුළු කොට නොසිතන දෙවියන් වහන්සේය ඔහු කෙරෙහි අනුකම්පා කරන දෙවියන් වහන්සේ මේ තාක් අපට දැක්වූ කරුණාවල් ගැන අපි ඔබට අතිශයින් ස්තුතිවන්ත වෙනවා ස්වාමිනී හාලෙලූයා හාලෙලූයා ස්වාමිනී ප්‍රශංසා වේවා
ආමෙන අපි දෙවියන් වහන්සේ තුල යම් මෙදහත් කාර්යකමක් කරන්න යනවා. උන් වහන්සේ තුල මිනිතු කිහිපයක් අතරේ දෙවියන් වහන්සේ සැබවින් අපට අනුග්‍රහය දීලා එළබෙන යම් දින පහක එළබෙන දින පහක් පුරාවට ප්‍රධාන දේව ගෘහයේ විශේෂිත වූ ආත්මික කාලවල් ගත කරන්නට යන මේ විශේෂයෙන් සේවය කරන උන් වහන්සේගේ මෙහෙකරුවන් මෙහෙකාරියන් හට විශේෂිත දින පහක් බවට පත්වෙන්න යනවා. අපි ඒ ගැන මොහොතක් යාක්ෂා කරමු. දෙවියන් වහන්සේ මේ දින පහ තුල බොහෝ දේව සේවය කරන අයට දෙවියන් වහන්සේ වෙත ලං වෙන්නත් ඒ වගේම හැම කෙනෙකුට මේකට සහභාගී වෙන්නත් මෙට විරුද්ධ ඇති බාධා ඉවත් වෙලා උන්වහන්සේගේ මහිමේ අත්දකින්න කරුණාව ලැබෙන පිණිස අපි මේ දින පහක් පුරා තිබෙන්නා වූ උදෑසන කාලවල ඒ අටාමාරයේ සිට එකාමාරවන තෙක් තිබෙන්නා වූ බයිබල් අධ්‍යයන කාලවලද ඒ වගේම හවස තිබෙන්නා වූ විශේෂිතේ දේව මෙහන් වාරයන්ද අපි දෙවියන් වහන්සේ මේ ආත්මික කොටස් බාර කරමු. උන්වහන්සේ මේට ආශිර්වාද කරන්න කියලා හාලෙලූයා. ඉස්සුතේ සේනාවල දෙවියන් වහන්සේ දින පහක් පුරාවට ඔබගේ ගෘහයේ ස්වාමිනේ ජාතික යාක්ෂා රැළිය වෙනුවෙන් ස්වාමිනේ ඒ යාක්ෂාව වෙනුවෙන් සහ සභාවේ ඉදිරි කාරණාවල් වල ස්වාමිනේ ඔබගේ මහිමය දකින පිණිස ඔබගේ මෙහෙකරුවන් මෙහෙකාරියන් හට විශේෂිත දින පහක් ස්වාමින් වහන්ස වෙන් වෙලා තිබෙනවා. ඒ තුල ඔබ වහන්සේ තුල සියලු අයට සිටින්න කරුණාව දෙන්න කියලා යාක්ෂා කරන අතර ස්වාමිනේ හවස් කාලයේ තිබෙනා වූ දේව මෙහෙට සහභාගී වෙන හැම ඇදලිවන්තයෙක් ඒ වගේම ස්වාමිනේ හැම මෙහෙකරුවෙක් මෙහෙකාරියන් සියල්ලන් කෙරෙහිගේ කරුණාව තවමින් ඒ දින පහේ ස්වාමිනේ අධ්‍යයනය කරන්නන බයිබල් අධ්‍යයන කාලවලටත් ඒ වගේම පවත්වන මෙහෙටත් ඔබ වහන්සේගේ ආශිර්වාදය ලබා දෙන්න කියලා මග පෙන්වීම ලබා දෙන්න කියලා අපි යාක්ෂා කරනවා ස්වාමිනේ. විශේෂයෙන් ඒ තීතස් පොතෙන් කරන්ට යනව අධ්‍යයනවල ස්වාමිනේ ඔබ වහන්සේගේ මහිමය දකින පිණිස ඒ තුල ඔබ වහන්සේ ක්‍රියා කරන්න කියලා යාක්ෂා කරනවා. ඒට විරුද්ධ ඇති බාධා සියල්ල ඉවත් කරමින් ඔබේ කරුණාව ඒ මැදේ තබන්න කියලා අපි යාක්ෂා කරනවා. ඔබගේ ජීවමාන හස්තයට යටත් කරනවා ස්වාමිනේ. ඔබගේ උතුම් ශුද්ධ නාමයට බාර කරනවා මේ තුල ඔබ ක්‍රියා කළ මැනව යේසුස් වහන්සේගේ උතුම් ශුද්ධ නාමයෙන්. අමින අපි මෙන්ම විශේෂයෙන් මෙදහත්කමක් කරමු. මේ වසරේ අපට ඒ එළබෙන මාසයේ 6 වෙනිදා යම් කිසි විශේෂ මෙදහත්කාරකමක් කරන්න දෙවියන් වහන්සේ මේ දේශයේ වෙනුවෙන් මෙදහත්කාරකමක් කරන්න උන්වහන්සේ අම්මාකර අප නායකත්වයට මඟ පෙන්වමින් උන්වහන්සේ ඒ ක්‍රියාව ඉෂ්ට කරන දිනේ බවට පත් වෙන්නට යනවා. ඒ නිසා ඒ යාක්ෂා රැළිය ගැන අපි යාක්ෂා කරමු. දෙවියන් වහන්සේ ඒ තුල ක්‍රියා කරමින් ඒකට බොහෝ අය කැඳවන්න ඒ වගේම ඒකට විරුද්ධ ඇති බාධා ඉවත් කරන්න ඒ වගේම මේ යාක්ෂාව සම්පූර්ණයෙන් දෙවියන් වහන්සේගේ ගෞරවය පිණිසත් අප දේශයේ ආශිර්වාදය ලැබෙන පිණිසත් දෙවියන් වහන්සේ මේ තුල සිටින්න කියලා අපි දෙවියන් වහන්සේට මොහොතක් බාර කර යාක්ෂා කරමු. හාලෙලූයා. ජීවමාන දෙවියන් වහන්ස අපි මුළු සිතින් ඔබ වහන්සේට බාර වෙනවා ස්වාමිනේ. මේ වෙලාවේ අපි එක්සිට් වෙනවා අප ජීවත් වෙන මේ දේශය ගැන ස්වාමිනේ. මේ දේශය උදෙසා මෙදහත්කාරකමක් කිරීමට ස්වාමින් වාස පවත්වන්න යන ඒ හයවෙනිද පවත්වන්නා වූ යාක්ෂාව ගැන ස්වාමිනේ ඔබ වහන්සේ මෙයට අප සාකච්ඡා සභාවේ ස්වාමිනේ බොහෝ අයව කැඳවන පිණිසත් ඒ වගේම පිටස්තර ස්වාමින් වාස ඒ අනිකුත් ස්වාමිනේ ඔබ වහන්සේව නියෝජනය කරන බොහෝ අය මේ මැදට ස්වාමිනේ එන්ට යනවා. දෙවෙනි ඒ අයව ස්වාමිනේ කැඳවීම පිණිසත් අපි යාක්ෂා කරන එකිනෙක පාලකවරුන් කැඳවුව මැනව එකිනෙක සභාවලින් කැඳවුව මැනව ස්වාමිනේ දවස එක්සිට් කමෙන් ස්වාමිනේ සිටගෙන ඔබ වහන්සේගේ අභිමුඛය අත්දකින්මින් ඔබගේ නාමයේ ගෞරවයට පත් කරන දවසක් බවට ස්වාමිනේ ඔබ වහන්සේ පත් කළ මැනව ඒට විරුද්ධව ඇති සියලු බාධා ඉවත් කළ මැනව ඔබ වහන්සේගේ ක්‍රියාව අත්දකින පිණිස ඔබ වහන්සේ තුළ ක්‍රියා කරන්න කියලා අපි ඔබට බාර කරනවා දෙවියන් වහන්ස. හාලෙලූයා හාලෙලූයා. ආමෙන්. දෙවදාරුනේ අපි අදහිල්ලෙන් යුක්තව දෙවියන් වහන්සේට බාර කරමු මේ ආක්ෂා රැළිය සම්පූර්ණයෙන්ම අපදේශයට ආශිර්වාදයක් වෙන්න කියලා. ඔබ ඉන්න ස්ථානවල හැකිනම් ඔබේ දායකත්වසවල ඔබ මේ දේශයට ආශිර්වාදයක් පිණිස උන්වහන්සේ තුල අපි මේ ජීවත් වෙන රටට අපි මේ ඉපදුන රටට උන්වහන්සේ අපව තවත් වෙන මේ දේශය ගැන අපි මොහොතක් අපේ දායකත්වසවල ආක්ෂා කරමු. මේ ආක්ෂාව කරන කොටගෙන මහත් පිබිදීමක් දේශය තුල හට ගන්න ඕනේ. ඒ වගේම මහත් ආර්ථික නැගිටීමක් බොහෝ වියවුල්කම් ප්‍රශ්න හිගකම් විවිධාකාර අර්බුද වලට මේ පිළිතුරක් ලැබෙන පිණිස හැම තැනකටම යම් බලපෑමක් ඇති කරන්න ඕනේ කියලා ඒ යමාකාර විදිහේ උන්වහන්සේ තුළ මේ දේශය යම් කිසි හසුරවන අය පාලනය කරන අය එකිනෙක කාරණා කොටස් වගකීම් එකිනෙක ආකාර විදිහේ හසුරවන අය ඒවා තුළ වගකීම් දරන අය පවා ඔවුන් ඇදහිල්ල හිටියත් ඔවුන් ඇදහිල්ල නොහිටියත් ඔවුන් අන්‍යාගමිකයන්ව සිටින්න පුළුවන් නමුත් ඔවුන්ව පවා හසුරුවමින් මේ දේශයට යහපත වෙන පිණිස හැම
කෙනෙක් තුල ක්‍රියා කරන්න කියලා අප දෙවියන් වහන්සේ මොහොතක් බාර කර ආරක්ෂා කරමු. හාලෙලූයා. සුද සේනාවල බලවත් දෙවියන් වහන්සේ අපි ඔබේ උතුම් සුද නාමයට ගෞරව කරනවා. දෙවියන් වහන්සේ ඔබගේ ජීවමාන හස්තයට බාර කරනවා. මේ ආරක්ෂා රැළිය ස්වාමිනේ කාන්තෙන් දේශේ කිතුණු පිවිදීම හට ගන්න පිණිස ඔබ වහන්සේ මේ දේශයට ආශිර්වාද කරන්න කියලා බාර කර ආරක්ෂා කරනවා. ඒ වගේම ජීවමාන දෙවි පියාණනේ ඔබ වහන්සේ මේ දේශයේ සුව කරන පිණිස මේ දේශයට පැමිණති වෙන සියලුම වියවුල්කම් සියලු අන්ධකාරයන් සියලු ස්වාමිනේ ශාපයන් දුරු වෙන පිණිස මේ ස්වාමිනේ ආරක්ෂාව ආශිර්වාදයක් බවට පත් කරන්න කියලා අපි ඔබ වහන්සේට ආරක්ෂා කරනවා. ඔබගේ අනුග්‍රහය අපි ඉල්ලනවා ස්වාමිනි. ඔබගේ මහත් වූ කරුණාව තවමින් ඔබ වහන්සේම ඒ තුල ක්‍රියා කරන්න කියලා අපි ඔබ වහන්සේට බාර කර ආරක්ෂා කරනවා. සේනාවල දෙවි පියාණනේ ඔබ වහන්සේගේ උතුම් සුද්ධ නාමය තවමින් ඔබ වහන්සේගේ ස්වාමිනි සෙනග ඔබ වහන්සේට ස්වාමිනි කනලව් කරද්දී එක්සිට වෙද්දී දේශයේ ස්වාමිනි ශාපයන් දුරු කරන්න දේශයට ආශිර්වාද කරන්න දේශයට ස්වාමින් වහන්සේ කරුණාව නිදහස් කරන්න ඔබ වහන්සේ පොරොන්දු සිටින දෙවියන් වහන්ස ඔබ වහන්සේ මේ දේශයට අප ජීවත් වන මේ දේශයට ඔබගේ නාමය තුල ඔබගේ ස්වාමීන් වහන්සේ ගෞරවය ආරක්ෂා කරන සෙනග ඔබට ස්වාමිනි කනලව් කරන විට ඔබ වහන්සේ සියලු පියවරයන් වෙනස් කරමින් ජය දෙන්න කියලා බාර කරනවා. ඔබගේ උතුම් සුද්ධ නාමයට යටත් කරනවා. ස්වාමිනි දවස විශේෂිත දවසක් බවට පත් කළ මැනව ඔබගේ උතුම් සුද්ධ නාමයට යටත් කරනවා ස්වාමිනි. හාලෙලූයා ස්වාමින් වහන්ස අමින අපේ මෙන්ම විශේෂයෙන් අපි දෙවියන් වහන්සේගේ හස්තයට අප සභා ප්‍රධාන පාලකතුමා ගැන අපි ආරක්ෂා කරමු. උන්වහන්සේ තුල ඉතාලි දේශයේ යම් විශේෂිත සේවා මාලාවක් සිදු කරනවා. අපි ආරක්ෂා කරමු දෙවියන් වහන්සේ එතුමාට අවශ්‍ය කරුණාවත් ඒ පවත්වන සේවා මාලාවට අවශ්‍ය අනුග්‍රහයත් ලබා දෙමින් දෙවියන් වහන්සේ මේ තුල ක්‍රියා කරන්න කියලා අපි උන්වහන්සේ තුල එතුමා ගැනත් මෙදහත් කමක් කරමින් අපි උන්වහන්සේ කරන සේවය ගැන මෙදහත් කාරකමක් කරමින් අපි ස්වාමීන් වහන්සේට ආරක්ෂා කර හාලෙලූයා. සුද සේනාවල බලවත් දෙවියන් වහන්ස ඔබ වහන්සේට බාර කර ආරක්ෂා කරනවා. ස්වාමීන් අප සභා ඉඳේ රාවන ස්වාමීන් වහන්සේ අප වෙත පත් කර ඇත්තා වූ ඔබ වහන්සේගේ මෙහි කරුව ගැන ආරක්ෂා කරනවා. ඔබ වහන්සේ ඔහුට කරුණාව දක්වමින් ඒ පවත්වන සේවා මාලාවට ආශිර්වාද කරමින් ඒ දේශය තුළ ඔබ පාවිච්චි කළ වෙනව බොහෝ අයට ස්වාමිනි ඔබ වහන්සේගේ මහිමේ දකින පිණිස ඒ තැන්වල ක්‍රියා කරමින් එකිනෙක ස්වාමිනි මනුෂ්‍යයන් මැද්දේ ඒ පවත්වන සේවාවල් මැද්දේ ඔබගේ කැමැත්ත ඉෂ්ට කරන්න කියලා අපි ඔබට බාර කර ආරක්ෂා කරනවා ස්වාමින් වහන්ස. ඔබගේ උතුම් සුද නාමයට යටත් කරනවා. නිරෝගී භාවයත් ශක්තිමත් භාවයත් ස්වාමිනි ආත්මික අනුග්‍රහයත් ලබා දෙමින් ඔබගේ ස්වාමිනේ අනුග්‍රහ යටතේ එතුමා ඔබ වහන්සේව රැගෙන පාවිච්චි කරන්න කියලා අපි ඔබ වහන්සේට ආරක්ෂා කරනවා ස්වාමිනේ. යේසුස් වහන්සේගේ නාමයෙන් අපි අවසාන වශයෙන් ලබන්න යනවා ඒ විශේෂිත මාසයේ පස්වෙනි මාසයේ ගැන අපි දෙවෙනි වසර බාර කරමින් ආරක්ෂා කරන්න යනවා. ඊන්පසු අපි ගීතිකාවකින් අනතුරු ස්වාමින් වහන්සේගේ මෙහි කරුවාගෙන පණිවිඩය කරා අපි යොමු වෙනට යනවා. අපි ආරක්ෂා කරමු, අපි බාර කරමු. අපි මාස හතරක් ගත කරලා පස්වෙනි මාසයේ පියවර තබන්න යන බැවින් ඒ ජීවමාන දෙවියන් වහන්සේගේ අනුග්‍රහය ඒ මුළු මාසයේ පුරාම තිබෙන සීල ආත්මික සේවාවල් වලට සීල බාහිර දේවලට ඔබ කෙනකෙනාගේ අත්වල වැඩවලට ව්‍යාපාර කටයුතු වෘත්තීන් වලට හැම දෙයකට අධ්‍යාපන කටයුතු වලට සියල්ලට දෙවියන් වහන්සේගේ කරුණාව ලැබෙන මාසයක් බවට උන්වහන්සේ ලබා දෙන්න කියලා උන්වහන්සේගේ කරුණාව දෙන්න කියලා අපි ආරක්ෂා කර සිටිමු. හාලෙලූයා. සේනාවල දෙවියන් වහන්ස ඔබගේ හස්තයට බාර කරනවා එළබෙන මාසය. ඔබගේ ජීවමාන අනුග්‍රහය යටතේ ස්වාමිනේ සියලු පැතිකඩවල කාරණා දොරට විවෘත කරමින් සභාව ආශිර්වාද ලබන මාසයක් බවට පත් කළ මැනව බොහෝ දේ තුල ස්වාමිනේ සඵලත්වය ඇතුව ගමන් කරන්න අවශ්‍ය කරුණාව ලබා දෙන්න කියලා ඉල්ලනවා. ස්වාමිනේ ඔබගේ මහත් වූ අනුග්‍රහය ඔබ ලබා දෙන්න ඔබගේ ජීවමාන හස්තර බාර කරනවා යේසුස් වහන්සේගේ උතුම් සුද්ධ නාමයෙන්. අමින අපි ස්වාමීන් වහන්සේ තුළ තවත් ගීතිකාවක් ගායනා කරමින් පසුව ස්වාමීන් වහන්සේගේ මෙහි කරුවාගෙන පණිවිඩය කරා අපි ඔබ වෙනට යනවා. හාලෙලූයා. ස්වාමීන්ගේ මල උන්ගෙන් නැගිට යේසුස්ය සමදාන නමෝ සම දියුම කියා යේසුස් නම් ස්වාමීන්ය මල උන්ගෙන් නැගිට යේසුස්ය
සැම දාන නමව සැම දියුම කියව යේසුස් නම් ස්වාමීන්. මගේ ප්‍රේමවන්ත සහෝදර සහෝදරිය, අරුමයාන සහෝදර දෙවපිල්ලෙගලේ, අපි සති කීපයක්ම දැන් කතා කරමින් සිටින්නේ යොහන් 17 වෙනි පරිච්ඡේදයේ යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ ඒ යාඥාව. ஒரு சில வாரங்களுக்குள்ளாக 17 ஆம் சுவிசேஷ புத்தகம் யோவான் சுவிசேஷ புத்தகம் 17 ஆம் அதிகாரத்தை நாங்கள் கற்றுக்கொண்டிருக்கின்றோம். கௌரவ கேனிக் அதரமகின் சம்பந்தம்னா நாம யோசனை කරනවා ஏ தேவமேயன் வாரய முளைந்தலம பலன்ட் ஸ்ரவணே கரண்ட். நீங்கள் மறுபடியாக திருப்பி நீங்க பார்க்க வேண்டும் அப்படினு சொன்னால் இந்த புத்தகத்தின்படி நீங்கள் அதை திருப்பி நீங்கள் பார்த்து கொள்ளலாம். ஏ யாக்ஞாவி திபுனா இயேசுஸ் வஹன்சே மே லோகியட சேவே கரப்பு பரமார்த்த. அதாவது இயேசு கிறிஸ்துவானவர் எப்படி இந்த ஊழியத்தை செய்தார் அத குறித்து திட்டங்கள் இருந்தது. ஏகே கருணு ஹதரக் மாபி கதா கராகே விச்ச சதிவல. அது கடந்த வாரத்துல நான்கு காரியத்தை குறித்து நாங்கள் பேசினோம். அது பஸ்வெனி காரணாவ அவசான காரணா. அது கடைசி நேரத்தில் நாங்கள் ஐந்தாவது காரியத்தை நாங்கள் தியானிக்க போகிறோம். ஈட்ட பஸ்வ மே பரிச்சேதே வினத் பெதிகரவல் பலன்ட் யானோ. மறுபடி இந்த திட்டத்துக்குள்ளாக வேற கோணத்துக்குள்ளாக நாங்கள் பார்க்க போகிறோம். மறுபடியும் நாங்கள் ஜெபத்திலே தரித்திருக்கிறோம். நீதி உள்ள இயேசு சுவாமி, நீ பரலோகத்தில் இருக்கிறீர், நாங்கள் பூமியில் இருக்கின்றோம். பரலோகத்தில் உங்களுடைய சிங்காசனம் இருக்கின்றது, பூமியில் அன்றைய பாதப்படியாக இருக்கின்றது. நீர் எங்களோடு பேசுவீராக. අපි විශ්වාස කරන ඔබ හැමෝටම මේ දේව මෙහයන් වාරය තුල ගෙන එන කෙටි පණිවිඩ ඔබව දිරිගෙන් වෙන සහ පෝෂණය වෙනවායි කියලා. இந்த வாரத்துல நாங்கள் பிரியாக પ્રસંગிக்கிறந்த வார்த்தைகள் சுருக்கமாக இருந்தாலும் அதே உங்களை பலப்படுத்துதாக இருக்கின்றது. දැන් 18 වෙනි වචනේ අපි බලන්නට යනවා දෙවෙනි කොටස විශේෂ කොටස. அதாவது 17 18 ல கடைசி அதிகாரத்தில் எழுதப்பட்டிருக்க வார்த்தை விசேஷமாக நாங்கள் தியானிக்க போகின்றோம். මෙතන 18 කියන ඔබගේ වචනේ සත්‍යතාවය. அதாவது உம்முடைய சத்தியத்தினாலே அவர்களை பரிசுத்தமாக்கும். 18 කියන ඔබ මා ලෝකයට එව්වාක් මෙන් මමද ඔවුන් ලෝකයට යැවීමි. நீர் என்னை உலகத்தில் அனுப்பினது போல நானும் அவர்களை உலகத்தில் அனுப்புகிறேன். இந்த இடத்துல ஆண்டவர் செய்த கிரியை எழுதப்பட்டிருக்கின்றது. இந்த வார்த்தையில என்ன எழுதப்பட்டிருக்கின்றது? தேவ சேவை அப்பட பரமார்த்தையாக வேண்டோனா அப்ப சேவை கருணா வகை தவக்கினைக்கு சேவையிட சூதானம் கரையாவான். அதாவது எனக்கு ஒரு திட்டம் இருக்க வேண்டும், நான் எப்படி ஊழியசனோ அதன்படி மற்றவரை பரிசுத்தி அவரையும் ஊழியத்துக்கு அனுப்ப வேண்டும். கிசிதுக்கினை சபாவக்கின் எலியட்ட யான் ஓனே சேவை கரண்ட சபாவ துளை தமா சேவை கரண்டு வெளியே போயிட்டு ஊழிய செய்தது பார்க்கலாம். சபைக்குள்ளாக இருந்தே ஊழியத்தை செய்ய வேண்டும். பிட்டத் கிரீம கரண்டும் ஆனால் அவளுக்கு தேவையான வழிநடத்துல அவரை வெளியே அனுப்ப வேண்டும். போதங்கல பாலக வரையாட்ட உபஸ்தானேட்ட சேவக்கியோ இதுல விடக்னா ஏ சேவக்கியாட தீனா கெந்தவீமக் ஆலேப ஏ அணுவ கிரீமர நிதாஸ் கரண்டோ. ஊழியக்காருக்கு உதவி செய்து கொண்டிருக்க திட்டங்களுக்குள்ளே மாக்கிலும் அவர்களுக்கு என்னென்ன காரியங்கள் வரங்கள் இருக்கோ அதன்படி அவர்களை பிரித்து வெளியே அனுப்ப வேண்டும். மிசாது ஏ நிதாச தெமின் ஏகனவ ரகின்றோனோ. அவர்கள் சுதந்திரத்தை கொடுத்து ஆனால் அவர்களை வழி நடத்த வேண்டும். இயேசு சுவாசி கருணு பகா கியூவ சேவை பரமார்த்தம். இந்த ஊழியத்தில் வந்து இயேசுவன் ஐந்து காரியத்தை குறித்து பேசினார். சத்தமாய் உன்வான்சிகே சேவேன் உன்வாசி பியாட கௌரவ கரண்டோ. ஒன்னாவது தான் இயேசுவானவர் பிதாவை கனம் பண்ணினார். தேக உன்வாசிகே சேவேன் உன்வாசிகே நாமே பிரகாஷ கரண்டோ. இரண்டாவது காரியம் ஆண்டோடைய நாமத்தை அவர் மகிமைப்படுத்தினார். துண வச்சனே இகன்வெமின் மனுஷேக்கு கோலேக் போட பத்க வார்த்தை கற்றுக் கொடுத்து சீசருத்துவத்தை உருவாக்கினார். ஹத்தரவெனி காரணாவ மனுஷியக்ட சகோதரத்துவே அதிவ ஏகினாவ ரக பலாகான்டோன. நானாவது காரியம் தான் சகோதரருக்குள்ளாக வைத்து அவர்களை வழி நடத்துவது. பஸ்வினி காரணாவ ஏ மனுஷியன்ன சேவேட பிட்டத் கரண்டோ. அதாவது ஐந்தாவது காரியம் ஊழியத்திலே அவர்களை பயிற்சித்து வெளியே அனுப்ப வேண்டும். இயேசு சுவாசே மே கோட்டாஸ் பாம சம்பூர்ண கல அவருது துணக் துணாமாரக்க துளது. மூன்று வருஷத்துக்குள்ளாக இயேசுவனர் சம்பூர்ணப்படுத்தினார் அந்த ஊழியத்தை. அது அப்பி கரணமாது. இன்னைக்கு நாங்கள் அப்பி செய்கிறோமா? சேவை ஹரிது. நாங்கள் செய்கிற ஊழியம் சரியா? நத்தம் அப்பி எக்க வினாஸ் கரகத் யுத்து. இல்ல, அந்த ஊழியத்தை நாங்கள் எல்லாத்தையும் மாற்றிக்கொள்றது நல்லது. லபன சதி அப்பி மேகே தவத் பிரதிகடா மீ பரிச்சேதே வினத் வச்சனவலின் பலன்ட்டு வேத வார்த்தைக்குள்ளாக அடுத்த வார்த்தையில் பல வார்த்தைகளை வைத்து நாங்கள் தியானிக்க விசுவாசகரனா மீ கருணு பா ஒபட ஆசீர்வாதையாக வை ஹரியட சேவை கரண்டாத் ஹரியட சேவை நொகர்ன தன் தேரும் கண்டாத். அதாவது ஊழியத்தை செய்வதற்கும் ஊழியம் எந்த விதத்தில் பின்மாற்றம் அடைந்தது அந்த ஊழியத்தை புதுப்பிப்பதற்கும் இது ஒரு நல்ல உதாரணமாக இருக்கும். நாங்கள் ஜெபத்தில் இருப்போம். ஆதர வந்த தேவி அன்வஹான்ஸ், அன்புள்ள இயேசு சுவாமி, சுதிவந்த வேணாமே அவஸ்தாவில் இந்த நேரத்துக்காக உமக்கு நன்றி கூற கடமைப்பட்டு கதா கரண்ட் நீர் எங்களோடு பேசும் மக பெண்ண சேக் வெளிப்படுத்துவீராக. ஆசீர்வாத நோடுவது என்று ஒவ்வொரு நாளும் உம்முடைய ஆசீர்வாதம் இருப்பதாக இயேசு சுவாசகே நாமே இயேசுவின் நாமத்தில் தேன் பியன் மகான்சகே பிரேமையா ஆண்டோடைய
පුත්‍රයාගේ කෘපයම් පුත්‍රයන් වහන්සේ කරුණාව පුදාවෙන්නේ අන්බුම් ශුද්ධාත්මයන් වහන්සේගේ සහභාගීත්වය සහ ජීවනයත් අප සියල්ලන් සමග වෙනසේ පරිසුත්තාවෙන්නේ ஐக்கியம் அன்னோனிய வழிநடத்தல் ஒவ்வொரு நாள் நம்மத்தில் இருப்பதாக ஆமென் ஆமென் இயேசுவீரே இயேசுவீரே